ගැන පුටුව පේනවා නේද? මේක අපි සුදු පාටින්ම ගත්තේ වෙන කිසිම හේතුවක් හින්දා නෙමෙයි. එතකොට ඕන කෙනෙකුට වාඩි වෙන්න පුළුවන්. හාමුදුරු කෙනෙක් ආවත් අමුතුවෙන් සුදු පිරුවට දාන්න ඕනේ නැහැ. කෙලින්ම වාඩි වෙන්න පුළුවන්. කොහොමද ටිකිරි මොලේ හොඳයි නේද? ඔන්න මට මතකයි දැන් හුඟක් ඉස්සර කාලෙක මං එක දවසක් ගියා යාළුවෙක්ගේ ගෙදර. නිකන් ගිහින් එන්න. ඒ දවස්වල ඉතින් අපිට මොබයිල් ෆෝන්, ඉන්ටර්නෙට්, SMS හරි එහෙම නැත්නම් Facebook Messenger නෑනේ. ඉතින් කාගේ හරි ගෙදරක එහෙම එකපාරටම යනවා කියන්නේ පොඩි අවදානමක් තියනවා අපි හම්බෙන්න යන මිනිස්සයා ගෙදර නොඉන්න. නමුත් හොඳ වෙලාවට එදා වීකෙන්ඩ් එකක් හින්දා මිනිස්සයා ගෙදර හිටියා. ඉතින් මං දොරට තට්ටු කළාම මිනිහමයි දොර ඇරියේ ඇතුළට එන්න කියලා වාඩි වෙන්න කියලා කිව්වා. ඒ ගෙදර ස්තූපයක් තිබුණේ නැහැ. දොර ඇරිය ගමන් කෙලින්ම සාලෙටයි ඇතුල් වෙන්නේ. ඉතින් වාඩි වෙන්න කියලා ආරාධනය ලැබුණානේ. මම බැලුවා කොහෙද වාඩි වෙන්නේ කියලා. මේ කියන්නේ 80 දශකයේ අගභාගේ කියලායි මට මතක. ඒ කාලේ හැටියට හොඳ වටිනා පුටු සෙට් එකක් තිබුණා. තවත් නිකන් පොඩි පහේ පුටු දෙක තුනකුත් ඒ යවටින් එහෙම් මෙහෙම් තියලා තිබුණා. කෑම මේසයක් තිබුණා, ටීවී එකක් තිබුණා. ඒ කාලේ හැටියට අර කැබිනට් එකක් තිබුණා. හොඳ එක විදිහකට ලස්සනට තියාගෙන හිටපු සාලයක් කියලා කියන්න පුළුවන්. නමුත් ඉතින් වාඩි වෙන්න ගියාම මට ඇති වෙච්ච ප්‍රශ්නේ තමයි අර ගෙදර සාලේ තිබුණු පුටු සෙට් එක මගේ මිත්‍රයාගේ අම්මගේ සාරියකින්ද කොහෙද හොඳට වහලයි තිබුණේ. ඒක සුදු සාරියක් වුණා නම් මම හාමුදුරු කෙනෙක් නම් ඔන්න ඔහේ වාඩි වෙන්න තිබුණා. දැන් ඉතින් මොකද කරන්නේ? මං කලේ අර පැත්තකින් තියලා තිබුණ චූටි පුටුවක වාඩි වෙන එකයි. ওই විදිහට ගෙදර බඩු පරිස්සම් කරන එක ඉතින් අපේ අයගේ සිරිතක්නේ. මං දන්නේ මේක කොහෙන් ආපු පුරුද්දක්ද කියලා. මං කියන කාලේ කලේ සාරි වලින් වහපු එකයි. දැන් නම් කරන්නේ අලුතෙන් පුටුවක් හරි මොකක් හරි බඩුවක් ගෙන ආපුවාම ඒක ඔතල තියෙන අර ප්ලාස්ටික් කවරේ ගලවන්නේ නැතුව ඒ විදිහටම තියෙනවා. ගෙවල් වල විතරක් නෙමෙයි ඇත්තටම කියනවා නම් සමහර ඔෆිස් වලත් අර ඔෆිස් වල පාවිච්චි කරන අර රෝද තියෙන පුටු පවා තාමත් ඒ කුෂන් වලට දාලා තියෙන ඉටි කවරේ ගලවන්නේ නැතුව තියෙනවා බලා ගන්න පුළුවන් සමහර තැන්වල. මං අඳුරන කට්ටියක් මං හිතන්නේ මීට අවුරුදු 5කට විතර කලින් ගත්ත අර සුසුකි වැගන්ආර එකක්. ගිය අවුරුද්ද යක ලංකාවට ගිය වෙලෙත් මං දැක්කා කෑලි කෑලි ඉරි යමින් අර ෆැක්ටරියෙන් දාලා එවපු ඉටි කවර ටික ඒ විදිහටම තියෙනවා. බලන්න බෑ කැතයි. ඩ්‍රයිවර්ගේ සීට් එක උඩින් නම් ඊට අමතරව මොකද්ද මන්දා ලී වලින් හදපු බීඩ්ස් වගේ තියෙන එකක් දාලා තිබුණා. මං හිතන්නේ පිටේ ඇනෙනකොට මසාජ් වෙන ආකාරයේ එකක්. ඒක නම් කමක් නෑ කියමුකෝ. නමුත් අර දූවිලි බැඳිපැදි අර විදිහට ඉටිකවල ටික තාමත් තියාගෙන ඉන්නේ කියන එක නම් මට හිතාගන්න බෑ. නමුත් ඉතින් AI කියලා අහන්නවත් බෑනේ. එහෙම ඇව්වට AI ට තේරෙන එකකුත් නෑ. හැබැයි ඉතින් ඉස්සර කරපු සාරි පෙරවීම එක්ක සංසන්දනය කරලා බැලුවාම පුටුවල පොලිතින් එක ඔහේ තිබින්ට ඇරීම තව සාධාරණයි කියලා කියන්න පුළුවන් ගෙදෙට්ට එන අමුත්තන්ට. මොකද ඉතින් සාරියක් දාලා තිබුණාම කීරවත් අපිට වාඩි වෙන්න බෑ. කැතට කැතේ රැලි ඇදි ඇදි ඉරි යනවා වුණත් පොලිතින් එක උඩ වාඩි වෙන්න පුළුවන් වැඩි ප්‍රශ්නයක් නැතුව. එහෙම නේද? හොඳයි වෙනත් දවසක වෙනත් ආකාරයක රසිකලොජි YouTube නාලිකා වීඩියෝ එකකින් හම්බෙමු. දන්න දන්න අයට කියන්න මගේ මේ වීඩියෝ channel එක ගැන subscribe කරන්න, වීඩියෝ share කරන්න, like කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි.